ආයුබෝවන් හැමෝම සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් මං අද අරගෙන ආවේ අප්‍රේල් මාසයේ අස්වැසුම් මුදල් බැංකුවට වැටෙන සයිට් එකට වැටෙන දිනය සහ බැංකුවට වැටෙන දිනය, ඒ දින පිළිබඳ දැනුවත් කිරීමක් සහ අස්වැසුම නවතම දීමනා පිළිබඳ දැනුවත් කිරීමක්. ඉතින් මේ නවතම දීමනා රජය මගින් තීරණය කරලා තියෙනවා ඉස්සරහට දෙන්න. ඉතින් ඒ පිළිබඳවත් මං ඔයාව අද දැනුවත් කරනවා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, like කරන්න, කමෙන්ට් කරන්න, තව අයට ගැන ෂෙයා කරන්න. ඉතින් අස්වැසුම තොරතුරු එසනින් ගෙන මගේ channel එක subscribe කරලා subscribe කරන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් රජය මගින් නිවේදනය කරලා තියෙනවා අස්වැසුම මුදල් සයිට් එකට වැහලා තියෙන්නේ. ඉතින් සයිට් එකට වැහලා කියන්නේ අපිට හම්බුණා, ඒ කියන්නේ සෙනසුරාදා ඉරිදා රජේ වැඩ නෑ. ඒ රජේ නිවාඩු දවස්. ඉතින් ඒ දවස් වලට ඒ දවස් දෙකේ තමයි සයිට් එකට වැහලා තියෙන්නේ. දැන් ඒ වුණාට දැන් ඔයා ගිහිල්ලා බලන්න එපා. ඔයාට පෙන්නන්නේ නෑ. මොකද මේ දවස් දෙකක් තුනක් යනවා ඒක අප්ඩේට් වෙන්න. ඉතින් හෙට හරියටම හෙට උදේ හරි හෙට හවස හරි හෙට තුනෙන් පස්සේ වගේ බලන්න අනිවාර්යෙන් සයිට් එකට සල්ලි වැහලා ඇති. ඉතින් අනිවාර්යෙන්ම හෙට වැටෙනවා. ඒක අනිවාර්යෙන් කියන්න පුළුවන්. මොකද සෙනසුරාදා ඉරිදා වුණ හින්දා, ඉතින් අද මේ දවස් දෙකෙත් අප්ඩේට් වුණ හින්දා අනිවාර්යෙන් හෙට වැටෙන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යෙන් සයිට් එකට ගිහිල්ලා බලන්න හෙට. අද බලන්න එපා. මොකද අද බැලුවට වැඩක් නෑ. අද පෙන්නන්නේ නෑ. අනිවාර්යෙන් හෙට බලන්න, හෙට වැටෙනවා. ඉතින් ඒ පිළිබඳව මං ඔයාලට අනිවාර්යෙන් තොරතුරු ලැබුණ ගමන් එසනින්ම වීඩියෝ එකක් අරගෙන එන්න. ඉතින් ඒ පිළිබඳ තොරතුරු එසනින් ආපු ගමන් ඔයාලට මං වීඩියෝ එක අරන් එන්න අනිවාර්යෙන්. ඉතින් මාත් එක්ක රැඳිලා ඉන්න. ඉතින් ඔය දීමනා ගත්තාම රජයෙන් නවතම දීමනා හඳුන්වා දීලා තියෙනවා. ඉතින් ඒවා ඉදිරියේදී දැනුම් දෙයි මාධ්‍ය සාකච්ඡාවකින්. ඉතින් ඒ පිළිබඳ තොරතුරු දැනගන්න පුළුවන් මගේ channel එක subscribe කරලා තියාගන්න. ඉතින් ඉතාම වටිනා දීමනා රැසක් ලබා දෙන්න තීරණය කරලා තියෙනවා මේ මාස ඇතුළත. ඉතින් මේ මාසේ අවුරුද්දත් එන හින්දා අවුරුද්දට කලින් මිනිස්සු කොහොමත් සල්ලි ගන්න බලන් ඉන්නවා. ඉතින් අස්වැසුම සල්ලිත් අවුරුද්දට කලින් අනිවාර්යෙන් වැටෙනවා. ඉතින් අවුරුද්දට කලින් කොහොම වැටෙනවා? මොකද මිනිස්සුන්ට අඩු ආදායම් ලැබී මිනිස්සුන්ට එයාගේ අවශ්‍යතා සපුරා ගන්න අනිවාර්යෙන් ඒ මුදල් අවශ්‍යයි. ඒක නිසා ඒ මුදල් අනිවාර්යෙන් අවුරුද්දට කලින් ඒ මුදල ගැන බය වෙන්න එපා. ඒ මුදල අනිවාර්යෙන් අවුරුද්දට කලින් හෙට සයිට් එකට වැටෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මං දීමනා ගැන වෙනම වීඩියෝ එකක් ගේන්නම්. ඉතින් ඉතාම වැදගත් දීමනා ටිකක් රජයෙන් සම්මත කරලා තියෙනවා. ඉතින් මං අදට වීඩියෝ එක නවත්තනවා. ඉතින් මගේ වීඩියෝ හොඳ නම් මගේ channel එක subscribe කරන්න, like කරන්න, කමෙන්ට් කරන්න, තව අයට දැනගන්න ෂෙයා කරන්න. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් හැමෝටම සුබ දවසක් කියලා අපි ප්‍රාර්ථනා කරනවා.